සුබ දවසක් ඔයාලට. ඉතින් මං ඔයගොල්ලෝ සියලුම දෙනාම ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්ලයින් ව්‍යාපාරයක් ලෙස ආරම්භ කරන්න මං මුලින්ම ඩිසයින් කරපු ෆ්‍රොක් එක තමයි මෙන්න මේ ෆ්‍රොක් ඩිසයින් එක. ඉතින් මේ ෆ්‍රොක් ඩිසයින් එකට මට සතුටුදායක ප්‍රතිචාර ලැබුණා. ඒ හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් ඒ ගත්තු අය මගෙන් නැවතත් ඕඩර් කරලා තියෙනවා. ඉතින් ඒ ඉල්ලුමට සැපයුමක් දෙන්න මට බැරි වුණා ඇත්තටම. සමහරු ඉල්ලපු ඒ කලින් මගෙන් ඇඳුම් මිලදී ගත්ත අයම විවිධ කලර් වලින් ඉල්ලුවා, විවිධ සයිස් වලින් ඉල්ලුවා. ඉතින් මම පළවෙනි ඕඩර් එක හින්දා මම පොඩි ප්‍රමාණයක් තමා ඇඳුම් නිර්මාණය කළේ. ඉතින් මගෙන් ඒ නැවතත් ඉල්ලලා තියෙන කස්ටමර්ස්ලාට මම මේ ෆ්‍රොක් ඩිසයින් එකම නැවතත් රීස්ටොක් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ආයෙත් මේක මීඩියම්, ලාජ්, XL, 2XL වලින් මිලදී ගන්න පුළුවන්. ගොඩක් අය මේ ෆ්‍රොක් එකේ කැමති වුණේ මේ අත් ඩිසයින් එකට. මේක අන්කොමන් අත් ඩිසයින් එකක්. මුලින්ම කියන්න ඕනේ මේක මගේම ඩිසයින් එකක්. මගේ හිතේ මැවිලා තියෙන ඩිසයින් එකක් තමයි මේ ගවුන් ඩිසයින් එක. මේ කොලර් එකත් මම හිතලා දාපු කොලර් එකක්. මේ ෆ්‍රොක් එකට මං පෞද්ගලිකව මාරම කැමතියි. මොකද මගේ අතින් පළමුවෙන්ම නිර්මාණය වෙච්ච ෆ්‍රොක් එක වීම එකක්. ඒ වගේම මේකේ pattern makers, pattern design, tailor ඒ පාර්ට් තුනම මමම කරන නිසා මට මේක ගොඩක් විශේෂයි. ඒ වගේම මේකේ මේ ප්ලීට් ටික, කොලර් එක, ඒ වගේම මේ අත් ඩිසයින් එක, මේක මේ පැටර්න් ටික ඔක්කොම මේ ෆ්‍රොක් එකට එකතු වෙලා තියෙන නිසා මේක ටිකක් සංකීර්ණ ෆ්‍රොක් ඩිසයින් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ වගේ සංකීර්ණ ෆ්‍රොක් ඩිසයින් එකක් මගෙන් පළමුවෙනි ඕඩර් එක විදිහට නිර්මාණය වීම ගැන මට ඇත්තටම තියෙන හරිම ආඩම්බරයක්. ඉතින් ඕඩර්ස් වලට ඉල්ලපු මේ ඇඳුම් පැක් කරනකොට හිතට දැනෙන්නේ පුදුම සතුටක්. මේ මගේ අතින් මගේම මහන්සිය මගේ අතින් නිර්මාණය වෙච්ච ෆ්‍රොක් කියලා දැනෙනකොට ඇත්තටම ඒක මාරම හැඟීමක්. මෙයා තමා මගේ ජීවිතේ අමතක නොවනම කෙනා. මොකද මගේ මේ කලින් ඕඩර් එකේ ඉස්සෙල්ලාම ඕඩර් එක. ඒක ගියේ ඇඹිලිපිටියට. ඉතින් මේ දවස්වල ට්‍රෙන්ඩින් යන මේ ගවුන් ඩිසයින් එක ඔයාටත් දැන් මගෙන් මිලදී ගන්න පුළුවන්. මගේ WhatsApp number එකෙන් මාව කන්ටැක්ට් කරගෙන ඔයාලගේ අවශ්‍යතාවය මං හරහා ඉටු කරගන්න දැන් අවස්ථාව තියෙනවා.